අයිබෝවන් එසල් ෆාන්සි YouTube channel එකේ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ගොඩක් අය මේ දවස්වල සීරම්ස් ගැන කතා කරනවා. සීරම් කියන්නේ මොකක්ද? ඇත්තම සීරම් එකකින් රිසල්ට්ස් තියනවාද? මොන විදිහට පාවිච්චි කළ යුතුද? මේකේ ස්කින් එකේ benefits මොනවද? වාසිය අවාසි මොනවද? ඒ ගැන සරලව අපි අවබෝධය ලබා ගන්න. මොකද ඒ අවබෝධය වටිනා වෙනවා. ඕගොල්ලෝ දැනටමත් පාවිච්චි කරන කෙනෙක් නම්. සරලව කිව්වොත් සීරම් එකක් කියලා කියන්නේ මොකක්ද? සීරම් එකක් කියන්නේ ක්‍රීම් එකකට නෙවෙයි. ක්‍රීම් එකකට වඩා thickness එක අඩු water based liquid type formulation එකකට සරලව අපිට කියන්න පුළුවන් සීරම් එකක් කියලා. දැන් සීරම් එකක් සාමාන්‍යයෙන් ඔයගොල්ලන් වොෂ් කරලා තෙත මාතු කරාට පස්සේ පළවෙනි ස්ටෙප් එක විදිහට තමයි සීරම් එකක් යූස් කරන්නේ. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ගේ අනිකුත් ක්‍රීම්ස් වලට යන්න ඕනේ. එතකොට මේකේ වාසිය අවාසි මොන වගේද? මේක morning night දෙකේදීම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක ෆාස්ට්ලි ඇබ්සෝබ් වෙනවා ස්කින් එකට. ඉක්මනින්ම උරා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මොකක්ද? මේකේ තියෙනවා වැඩි සාන්ද්‍රණයකින් ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් ස්කින් එකට ඩෙලිවර් කිරීමේ හැකියාවක්. ඒ කියන්නේ ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා කියන්නේ වයිටමින් C වෙන්න පුළුවන්, හයලුරොනික් ඇසිඩ්, නයිසිනමයිඩ්, රෙටිනෝල් වැනි ස්කින් එකට ඉෆෙක්ට් එක ඇති කරන මේන් ඉන්ග්‍රීඩියන්ට් එකට තමයි අපි ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට් එකක් කියලා කියන්නේ. ඒතර ඇක්ටිව් ඉන්ග්‍රීඩියන්ට්ස් වැඩි සාන්ද්‍රණයකින් තියෙන නිසා ස්කින් එකට පහසුවෙන්ම ඩෙලිවර් කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේක ස්කින් පිග්මන්ටේෂන්ස් වලට විතරක්ම ගන්න එකක් නෙවෙයි. ඇක්නි තියෙන අයට ඇක්නි සඳහා, ඒ වගේම ඇක්නි අඩු කර ගන්න, ඇක්නි ස්පොට්ස් වලට, ඒ වගේම ෆයින් ලයින්ස් රින්කල්ස් හැම රැඩලි වැටිලා තියෙනවා නම් හොඳ ප්ලම්ප් ලුක් එකක් ලබා ගැනීම සඳහා විවිධ සීරම්ස් මාකට් එකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ සීරම් ගණිතී හොඳ අවබෝධයකින් ඒ වගේම ඉම්පෝර්ටර් කෙනෙක්ගේ සීල් එකක් තියෙන ඩර්මටොලොජිස්ට් ටෙස්ට් එකකට යනවා නම් වඩාත් හොඳයි. පරීක්ෂාකාර ඒ කියන්නේ පරිස්සමින් අපිට ස්කින් එකට අපිට ට්‍රීට් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඒ ගැන මතක් කරගන්න ඕනේ. ඒ වගේම ඔයගොල්ලෝ ගන්න සීරම් එකේ පාවිච්චි කරන්න කලින් අදාළ ඉන්ස්ට්‍රක්ෂන්ස් හැමතිස්සෙම ෆලෝ අප් කරන්න අමතක කරන්න එපා. ගන්න කලින් ටිකක් කියවන්න මොනවද මේක ලියලා තියෙන්නේ? කොහෙද ස්ටෝර් කරන්න ඕනේ? කොයි විදිහටද ගන්න ඕනේ? ඒ කියන කාරණා. ඒ ගැන අවබෝධයක් තිබ්බොත් තමයි ඔයගලන්ට ඒ සීරම් එකෙන් ගන්න පුළුවන් ස්කින් බෙනිෆිට් එක හොඳට ගන්න හැකියාවකුත් තියෙනවා. උදාහරණයක් විදිහට දැන් සමේ පැහැ වර්ධනය කරගන්න සීරම්ස් තියෙනවා. උදාහරණයක් විදිහට වයිටමින් C සීරම් එක පිග්මන්ටේෂන්ස් වලටත් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ස්කින් ඉෆෙක්ටිව්නස් එක වැඩි කරගන්නේ කොහොමද? අපි ඒක ෆස්ට් ටයිම් තමයි කියන්නේ වොෂ් කරපු ගමන් තමයි සීරම් එකක් සාමාන්‍යයෙන් පැට් කරාට පස්සේ පාවිච්චි කරන්නේ. මේ විදිහට ඩ්‍රොප් එකක් විදිහට එන්නේ. මේ වගේ පොඩි බෝතල් විදිහට තමයි ඇසුරුම් වල තමයි මේ සීරම් එන්නේ. එතකොට ඒ ඩ්‍රොප්ස් විදිහට බින්දු බින්දු වශයෙන් තමයි සීරම් එකක් ගන්න තියෙන්නේ. එතකොට වයිටමින් C සීරම් එකක් ගන්න කෙනෙක්ට පුළුවන් හොඳ බ්‍රෑන්ඩඩ් ග්ලූටාතයන් අඩංගු ක්‍රීම් එකකට මික්ස් කරන්න. මික්ස් කරලා ගියාොත් එයාට ස්කින් ඉෆෙක්ට් ඉෆෙක්ටිව්නස් එක කියන්නේ ගන්න පුළුවන් රිසල්ට් එක ඉක්මනින්ම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලෝ ගාලා බලන්න දැන්ටමත් වයිටමින් C සීරම් ගන්න කෙනෙක් නම්. හැබැයි සමහරක් සීරම් තියෙනවා ඒ විදිහට මික්ස් කරන්න නැතුව තනියම පාවිච්චි කළ යුතු ඒවා. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍ය සීරම් එකක් පාවිච්චි කරනවා නම් ඉක්මන් රිසල්ට්ස් බලාපොරොත්තු වෙන්නත් එපා. ටික කාලයක් යනවා ඕනම සීරම් එකකට ඕගොල්ලන්ට රිසල්ට්ස් ලබා දෙන්න. ඉතින් දැනටමත් ඕගොල්ලෝ සීරම් එකක් පාවිච්චි කරන කෙනෙක් නම් පහලින් කමෙන්ට් එකක් දාලා ඕගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක අපේ ඔඩියන්ස් එකත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපේ වීඩියෝ එක නරඹුවාට බොහොම ස්තුතියි. ඉතින් තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙන අතර ඔයගලන්ට සුබ දවසක්.